එතර වෙසෙන ශ්‍රී ලාංකීය ප්‍රජාව ශ්‍රී ලංකාවේ අභිමානය වෙනුවෙන් කරන කියන තොරතුරු නිරතුරුව අපි එතර මෙතර තුලින් ඔබ හමුවට ගෙනෙනවා. අදත් ඒ බලාපොරොත්තුවෙන් පිළසැරමෙනවා එතර මෙතර. මේ ඔබේ ශ්‍රව්‍ය දෘශ්‍ය අඩබය සමග රැඳෙන්නටයි අපේ ආරාධනය. එතර මෙතර වැඩසටහන් නරඹන අතරතුර ඔබටත් තෑගි දිනන්නත් අවස්ථාව තිබෙනවා. ඔබ කළ යුත්තේ එතර මෙතර වැඩසටහන අතරතුර විකාශනය වන BOC ස්මාර්ට් රිමිට් සංකේතේ කොපමණ වරක් වැඩසටහන මුළුල්ලේම විකාශනය වුණාද කියන එක අප වෙත SMS ක්‍රීම් පමණයි. ආරාධනා කරනවා එතර මෙතර නරඹන්න, තෑගි දිනන්න. ඔබ දන්නවනේ මොකද්ද ඔබට ලැබෙන තෑග කියලා, වටිනා වොෂින් මැෂින් එකක්. එතර මෙතර වාසනා. එතර මෙතර නරඹන ඔබට වටිනා වොෂින් මැෂින් එකක් දිනා ගැනීමට අවස්ථාවක්. ඔබ කළ යුත්තේ වැඩසටහන අතරතුර තිරේ දිස්වන BOC ස්මාර්ට් රිමිට් සංකේතයේ දිස්වන වාර ගණන සහ දිනය SMS කිරීම පමණයි. අමෙරිකා එක්සත් ජනපදයේ ආරම්භ වූ පළමු මෙන්ම විශාලතම භාවනා මධ්‍යස්ථානය වන්නේ මෙම West Virginia භාවනා මධ්‍යස්ථානයයි. ඇමරිකා එක්සත් ජනපදයට බුදුදහම හඳුන්වා දුන් උතුරු ඇමරිකාවේ ප්‍රධාන සංඝනායක අතිපූජ්‍ය අගමහා පණ්ඩිත මහාචාර්ය හේනිපුල ගුණරත්න නාහිමියන් ආරම්භ කළ මෙම භාවනා මධ්‍යස්ථානයට මෙම වසරට වසර 40ක් සපිරේ. වොෂින්ටන් නගරයට සැතපුම් 100කට දුරින් පිහිටා ඇති මෙම භාවනා මධ්‍යස්ථානය බටහිර යුරෝපයේ පිහිටි ප්‍රධානම තේරවාද මූලස්ථානයද ලෙස සැලකෙනවා. දැනට 95 වන වියේ පසුවන මෙම යතිවරයන් වහන්සේ බෞද්ධ සමාජයට උරුම කළ මෙම ජාත්‍යන්තර තේරවාද බෞද්ධ භාවනා මධ්‍යස්ථානය අද ඇමරිකාවේ වැසෙන ශ්‍රී ලාංකික ජනතාවට මෙන්ම ඇමරිකාව, චීනය, කොරියාව, ජපානය, වියට්නාමය, බුරුමය, තායිලන්තය ආදී රටවල්වල විදේශීය බැතිමතුන් රැසකට සෙත සලසයි. මං ඇමරිකාවට ආවේ 68. එතැන් පටන් නොයෙකුත් තැන්වල මං දේශනා කළා. භාවනාවෙන් ලොක උනන්දුවක් තිබුණ මිනිසුන්ගේ ඒ සඳහා භාවනා මධ්‍යස්ථානයක් හදන්න කල්පනා කරලා 1982 සමාගම පිහිටෙව්වා. 84 ඉඩමක් ගත්තා. 85 හුඟා කරදර මැද මේ ගොඩනැගිලි හදන්න පටන් ගත්තා. එතකොට 88 වෙනකොට එක ගොඩනැගිල්ලක් හදලා එතන පදිංචි වුණා. 89 සීමාවක් එහෙම බැඳලා භික්ෂුන් වහන්සේලා ගියෝ 3 දෙනෙක් මාන කෙරුවා. එහෙම කරලා දැන් අක්කර 50ක් විතර ඉඩම තියෙනවා. මිනිසුන් 60කට විතර ඉන්න පහසුකම් තියෙනවා. අපි රිට්‍රීට් කරනවා භික්ෂුන් වහන්සේලාටයි ගිහියන්ටයි රිට්‍රීට් භාවනා වැඩසටහන් කරනවා. මේ ස්ථානට ඕන කරන වන්දනා ආදී දේවල් කරන වන්දනා පොතක් ලියලා තියෙනවා. එතකොට මහජනයාට බුද්ධාගම උගන්වන්නට පොත් 15ක් විතර ලියලා තියෙනවා ඉංග්‍රීසියෙන්. මේ එයින් ලොකුම මේ හුඟාක්ම ප්‍රචලිත කළා බෙස්සල හැටියට යන පොතක් තියෙනවා මයින්ඩ්ෆුල්නස් ඉන් ප්ලේන් ඉංග්ලිෂ් කියලා. ඒක සිංහලටත් පරිවර්තනය කරලා තියෙනවා මේ සතිමත් බව වැඩිම කියලා. ඒක භාෂා 20-30 ගානකට පරිවර්තනය කරලා තියෙනවා. අපි සති මේ මාස්පතා භාවනා වැඩසටහන් කරනවා. මේකට ඉතින් ඒ නිසා මේ ලෝකේ හැම රටකින්ම මේ භාවනා වැඩසටහන් වලට එනවා. ඉතින් ඒ නිසා මේ ඒක ලොකු සතුටකට කාරණයක්. දැන් අදත් මේ කතා කරනකොට මේ අයර්ලන්ඩ් වලින් ආපු කෙනෙක් ඉන්නවා, යුක්‍රේන් වලින් ආපු කෙනෙක් ඉන්නවා, අපි මේ අදත් ඉන්නවා. ඒ විදිහට නොයෙකුත් රටවලින් ආපු උදවිය තමයි දැන් මේ තැන්වල ඇවිල්ලා භාවනා ඉගෙනගෙන බොහොම සතුටු වෙලා යන්නේ. එන හැම කෙනෙක්ම යන්නේ බොහොම සන්තෝෂයෙන් ප්‍රීතියෙන්. මේ තියෙන විශාල නැෂනල් ජියෝග්‍රෆි කියලා මැගසින් එකක් ලෝකේ පුරාම මිලියන් ගණනක් ඒකේ කොපි විකිනවා. ඒ නැෂනල් ජියෝග්‍රෆික් සොසයිටියෙන්
ලෝකේම තියෙන බොහොම පීස්ෆුල් ස්ථාන 500ක් අතර අපේ ස්ථානයේ නමයි පින්තූරයි දාලා තියෙනවා. ඇමරිකාවේ තේරවාද පන්සලක් හැටියට තියෙන්නේ භාවනා මධ්‍යස්ථානයක් හැටියට අපේ ස්ථානයේ විතරයි. එහෙම ලොකු මේ සතුටට හේතු වන කරුණු සිදු වෙලා තියෙනවා මේ සුළු කාලය තුළ. දැනට අවුරුදු 40ක් ගත වෙනවා. ගිය මාසයේ තමයි 40 වෙනි ඇනිවර්සරි මේ සංවත්සරික පැවැත්වුවේ. ශ්‍රී ලංකාවේ ඉන්න පිට විශේෂයෙන්ම යුරෝපා කරේ ඇති විශාලතම භාවනා මධ්‍යස්ථානය තමයි මේ. ඒ වගේම ශ්‍රී ලාංකීය සම්භවයක් ඇති මේ ගෞරවනීය නායක ස්වාමීන් වහන්සේගේ මග පෙන්වීම යටතේ ආරම්භ වුණු මේ බෞද්ධ භාවනා මධ්‍යස්ථානයට වසර 40ක් සම්පූර්ණ වෙනවා. අද එහි පැවැත්වෙන මේ සුවිශේෂී ආගමික වැඩසටහනටයි අපි දැන් යොමු වන්නේ. හතලිස් වන සැමරුමට සමගාමීව පැවති මෙම විශේෂ වැඩසටහන වෙනුවෙන් ලංකාවෙන් වැඩම කළ මනරම් සමාධි බුද්ධ ප්‍රතිමා වහන්සේ තැන්පත් කිරීම, පුද පූජා පැවැත්වීම එහිදී සිදුවිය. ඇමරිකාවේ වෙසෙන බෞද්ධ භික්ෂූන් වහන්සේලා සහ ඇමරිකාවේ ශ්‍රී ලංකා තානාපති ගරු මහින්ද සමරසිංහ මැතිතුමා ප්‍රමුඛ තානාපතිවරුන් ප්‍රධාන ප්‍රභූන් රැසක් මෙම අවස්ථාව සඳහා එක් වී සිටිනු මෙලෙස අපගේ කැමරාවේ සටහන් විය. ආචාර්ය ඇත් කඳවක සත්තාජීව හිමියන් ප්‍රමුඛ දායක කාර්කාදීන් මෙම වැඩසටහන මැනවින් සංවිධානය කර තිබුණි. මේ තමයි ලංකාවෙන් පිටත ලංකාවේ භික්ෂුන් වහන්සේලා වැඩ සිටින විශාලතම භාවනා මධ්‍යස්ථානය වගේම විහාරස්ථානය හැටියට සලකන්න පුළුවන් ස්ථානය. මේ ස්ථානය ආරම්භ කළ දැනට වසර 40ක් සම්පූර්ණ වෙනවා. අද ලොව පුරා විසිරලා සිටින බොහෝ ධර්මාචාර්යවරු සහ භාවනා ගුරුවරු බිහි වෙන්නේ මේ ආයතනය කේන්ද්‍ර කරගෙන. ලොව පුරා විශේෂයෙන්ම බෞද්ධ සහ මෙඩිට භාවනාව කෙරෙහි වැඩි උනන්දුවක් දක්වන ජනතාවගේ කේන්ද්‍රස්ථානයක් බවට පත්වෙන මෙම වෙස් වර්ජිනියා භාවනා මධ්‍යස්ථානයට වසර 40ක් සම්පූර්ණ වීමෙන් පැවති සමරුවන් උත්සවය පසුගියදා පවත්වන්නට යෙදුණි. ඉතින් මේ පවතු උත්සවය විශේෂ වශයෙන් කරුණු කීපයක් අපි ඒ උත්සවය තුළ සිද්ධ කරන්නට යෙදුණා. ඒ පළවෙනි එකක් තමයි ඔබට පේනවා මේ මා පසුබිමින් තියෙන බුද්ධ ප්‍රතිමා වහන්සේ අඩි 5ක් පමණ උස විශාල බර ප්‍රමාණයක් ඇති බුද්ධ ප්‍රතිමාවන් වහන්සේ නමක්. මෙය අපි ලංකාවේ වැඩම කරලා මේ අපේ භාවනා මධ්‍යස්ථානයේ අතුල්ලර ස්ථානයේ මේක තැන්පත් කරලා තියෙනවා. මේ අග්ගමපඬිත ආචාර්ය හේනේපොළ ගුණරත්න නායක ස්වාමින් වහන්සේ ආරම්භ කරපු මේ මධ්‍යස්ථානයේ උන්වහන්සේ සමග එකට ඒ උන්වහන්සේට අවශ්‍ය කරන කටයුතු සම්පාදනය කරමින් දැඩි සහයක් වෙච්ච දෙන්නෙක් ඉන්නවා. ඒ තමයි යෝගාවචර රාහුල් හාමුදුරුව, ඇමරිකන් හාමුදුරුවෝ නමක්. ඒ වගේම අනිත් එක්කෙනා තමයි මැට් ෆික්සින්. මැට් ෆික්සින් කියලා කියන්නේ අද ඇමරිකාවේ සිටින සුප්‍රසිද්ධ ග්‍රන්ථ කතුවරයෙක් වගේම ප්‍රසිද්ධ භාවනා ගුරුවරයෙක් දේශකයෙක්. මේ දෙපළගේ සේවය අගකිරීමක් හැටියට මේ දෙදෙනා විශේෂ අගයීමකට ලක් කිරීමත් අපි මේ 40 වෙනි උත්සවයේ සමරුම් අවස්ථාවේදී සිද්ධ කරන්නට යෙදුණා. ඒ වගේම 40 වෙනි සමරුව වෙනුවෙන් විශේෂ කලාපයක්, එහෙම නැත්නම් මුද්‍රණද්වාරයෙන් අපේ ග්‍රන්ථයක් ප්‍රකාශයටපත් කිරීමත් සිද්ධ කළා. ඉතින් මේ විශේෂ කරුණු කීපය සිද්ධි දාමයේම සිද්ධ වුණේ ශ්‍රී ලංකන් එම්බසඩර්, ඒ වගේම බුරුම එම්බසඩර්, ඒ වගේම තායි එම්බසඩර්ගේ නියෝජිතයන් සම්බන්ධ වෙමින් විවිධ ජාතිකයන් එකතු වෙලා, යුරෝපීය ජාතිකයන්, ඒ වගේම ඇමරිකන්, කැනඩියන්, ඒ වගේම ඔස්ට්‍රේලියානු ජාතිකයන් ඇතුළු වියට්නාම්, සිංගප්පූර්, ඊළඟට මැලේෂියන්, ඊළඟට ඉන්දියන්, ශ්‍රී ලංකන් කියන මේ සියල්ලෝගෙම එකතු වීම තමයි මේ 40 වෙනි සංවත්සරය පැවැත්වුවේ. අවුරුදු 40කට පස්සේ හිතනකොට හරි සන්තෝසයි. අපේ භවනා මධ්‍යස්ථානයේ වෙස්ට් වර්ජිනියාවේ මෙඩිටේෂන් සෙන්ටර් එක ඉතාමත්ම දියුණු තත්ත්වයට පත් කරගන්නට මට යම් මෙහෙවරක් අති ගෞරවනීය මහානායක ස්වාමීන් වහන්සේත් එක්ක වැඩ කටයුතු කරන්න ලැබීම ගැන හරි සතුටු වෙනවා.
අද යුරෝපයේ විශේෂයෙන් යුරෝපයේ ජීවත් වෙන භික්ෂුන් වහන්සේලා අතර උන්වහන්සේ බොහොම ඉහළ තැනක වැඩවාසය කරනවා. උන්වහන්සේ පොත්පත් රාශියක් භාවනාව ගැන බුද්ධ ධර්මයේ ගැන බොහොම සරල බසෙන් ලියලා තියෙනවා. ඒ අපි හැම දෙනාටම ලොකු ආශිර්වාදයක්. මම උන්වහන්සේගේ පළමු ගෝලයා වීමත් හරි සතුටක්. පසුගිය වෙසක් සමයත් සමග භවනා මධ්‍යස්ථානයේ අවුරුදු 40ක් පිරීම නිමිත්තෙන් අපි උන්වහන්සේගේ ගෝලියෝ හැටියට අපිත් භවනා සංගමයේ ඉන්න නිලමඩුල්ල හැටියට අපිත් ඒ වගේම අවට තියෙන පන්සල් හැටියටත් අපි සහභාගී වෙලා උන්වහන්සේත් එක්ක සතුටින් ඒ උත්සවයේ අවුරුදු 40ක් පිරීම නිමිත්තෙන් කරපු සැමරුම හොඳින් සිද්ධ කරන් ලැබීම හරි සතුටු වෙනවා. ජපානය ශ්‍රී ලංකාවේ සමීප මිතුරෙක් බව තවදුරටත් තහවුරු කරමින් නිපොන් ඩොනේෂන් ෆවුන්ඩේෂන් විසින් කොළඹ ජාතික රෝහලට අවශ්‍ය රුපියල් මිලියන 10ක සෞඛ්‍ය උපකරණ ප්‍රදානය පසුගියදා සිදු විය. නිල වශයෙන් මෙම ප්‍රදානය සිදු කිරීමේ අවස්ථාව කම්කරු සහ විදේශ රැකියා අමාත්‍ය මනුෂ නානායක් කර්මතුමාගේ ප්‍රධානත්වයෙන් සිදු විය. මේ මොහොතේ ඉතාමත් සතුටු දායක වෙන්න ඕනේ අපි ශ්‍රී ලංකිකය වශයෙන්. අපේ රජය ජපානයෙන් උදව් ඉල්ලලා ආධාර බලාපොරොත්තු වෙලා ඉන්න මොහොතක, තාම ඒවා ප්‍රොසෙස් වෙමින් තියෙන මොහොතක, රටේ ව්‍යාපාරික ප්‍රජාව විදියට සහ ශ්‍රී ලංකාවෙන් පිටත ඉන්න ශ්‍රී ලාංකිකයන් විදියට එහි ඇරඹුමක් ගන්න ජපානය පැත්තෙන් අපේ සම්බන්ධතාවය තිබෙන නිසා ශ්‍රී ලංකා වෙළඳ සංවර්ධන සභාවෙන් අපි ඉල්ලීමක් කරා ඩොක්ටර් රුවන් පෙරේරාගෙන් ජපානයේ ජීවත් වෙන සහ ලංකාවට මේ වෙද්දී විශාල මුදල් ආයෝජන ව්‍යාපෘති රැසක් ගෙනල්ලා තියෙන ජපානයේ සම්බන්ධතාවන් විශාල වශයෙන් දෙන ඩොක්ටර් රුවන්ට අපි රික්වෙස්ට් එකක් කරා මේ වෙලාවේ ලංකාවට උදව් කරන්න. ඉතින් එතුමාගේ ඒ සම්බන්ධතාවයන් පාවිච්චි කරමින් ජපානයේ විශාලතම ඩොනේෂන් ඕර්ගනයිසේෂන් එකක් වෙන නිප්පොන් ඩොනේෂන් ෆවුන්ඩේෂන් එකෙන් අපිට මේ ලංකාවට ආධාර කරන්න මූලාරම්භයක් විදියට රුපියල් මිලියන 10ක ඩොනේෂන් එකක් එක්ක අද එහි නිර්මාතෘ මිස්ටර් යුමා මුරනශි මහතා පැමිණලා තියෙනවා. ඉතින් මේ වෙද්දී කියන සතුටේ මේ ආරම්භයක් වමනයි ලබන මාසයේ තව ඉදිරි කාලය ඇතුළතදී ලංකාවට විශාල ඩොනේෂන් එකක් සහ ඊට එහා ගිය ව්‍යාපාරික අවස්ථාවන් සහ ලංකාවේ අපනයනකරුවන්ට අපනයන කර්මාන්තයට විශාල අවස්ථාවන් සලසා දීම සඳහා ලබන මාසයේදී ජපානයෙන් ලංකාවට ජපාන ව්‍යාපාරික දූත පිරිසක් රැගෙන ඒමට නියමිතයි. බිස්නස් ෆෝරම් එකක් ලංකාවේ ජපානයේ ව්‍යාපාරික පිරිසකකින් ලංකාවේ බිස්නස් වලට බ්‍රිජ් කිරීම සඳහා ලංකාවට මේ වෙලාවේ මුදල් ඉන්වෙස්ට් කිරීම සඳහා කිරීමට ඩොක්ටර් රුවන් පෙරේරා මේ වෙද්දී ඒ සඳහා සියලු වැඩකටයුතු සූදානම් කරලා හමාරයි.常々、寄付活動をずっとやっていて、でいろんな各国の、子どもたちや、恵まれない人たちのためにいろいろやってるんですけど、今回そのルワンさんとの、関係で、初めて僕はここに来ることができてとても感謝しています。メトバン日本ドネーションのアイテネハラロケゴダクラタウルタアダーカルノワමේ අවස්ථාවේදී ලංකාව විශේෂයෙන් තෝරා ගැනීම ප්‍රධානම හේතුවක් අපි දෙදෙනා අතර තියෙන මිත්‍රත්වය කියලා ප්‍රකාශ කරන්න කැමතියි. で、寄付以外にも僕はもともとそのずっと今もそうですけど、ビジネスをやっていて、いろんな投資だったりとかっていうのをやってるので、寄付とか以外の活動としても、スリランカとのこういい架け橋になれるような存在になりたいと思ってます。මේ වෙන තාක්කල් ගොඩක් රටවල ආයෝජනය කර තිබෙනවා. මේවෙන් ලැබෙන ලාභ ප්‍රතිලාභ වලින් තමයි නිප්පොන් ඩොනේෂන් ආයතනය හරහා ලෝකෙට උදව් කරන්නේ. තාම ලංකාවට ඩොනේෂන් පැත්ත විතරයි සාකච්ඡා කරේ. ඉදිරියට ආයෝජනය සඳහා මගේ මනස ලංකාව පැත්තට යොමු කරන්න මම බලාපොරොත්තු වෙනවා. で、今回病院
に関する寄付ということなんですけど、まあ、これで終わらず、もう次ももうすぐ決めてるので、どんどんどんどん、そういった活動を広げていきたいと思ってます。メマラピジャーティカルオハラタアダーレキリマサンハトオラガッタ、デナラタピイランガタモナーテカランニキネカタパタンガラゲニワライ、ラバナマーセアトルタピエカプラカシャパタカランナティリネカルティ。ದೇಶೀಯ ವ್ಯಾಪಾರಿಕಯನ್ಗಿನ್ ಸೆದುಮ್ಲತ್ ಶ್ರೀ ಲಂಕಾವೇ ವಿಶಾಲತಮ ವ್ಯಾಪಾರಿಕ ಸಂವಿಧಾನಯಾಕ್ ವನ ಶ್ರೀ ಲಂಕಾ ವೆಲದ ಸಂವರ್ಧನ ಸಭಾವೇ ಸಭಾಪತಿ ರೋಷನ ವಡುಗೆ ಮಹತಾ ಜಪಾನೆ ಪ್ರಧಾನ ಪೆಲೆ ಶ್ರೀಲಾಂಕಿಕ ವ್ಯಾಪಾರಿಕೇಕ್ ವನ ಎಂ ಪದನಮೇ ಜಾತ್ಯಾಂತರ ಸಂಬಂಧತಾ ಅಧ್ಯಕ್ಷ ಆಚಾರ್ಯ ರುವನ್ ಪೆರೆರಾ ಮಹತಾಗಿನ್ ಕರನಲಾದ ಇಲ್ಲಿಮಕ್ ಅನು ಯುಮಾ ಮುರುನಾಶಿ ಮಹತಾ ವಿಸಿನ್ ಮೆಮ ಪರಿತ್ಯಾಗೇ ಸಿದ್ಧ ಕರನಲಾದಿ ಶ್ರೀ ಲಂಕಾ ವಿದೇಶ ರೇಖೆಯ ಏಜೆನ್ಸಿಯ ಸಭಾಪತಿ ಸುರಾಜ್ ದಾಂದೆನಿಯ ಕೊಲಂಬ ಜಾತಿಕರೋಹಳೆ ನಿಯೋಜ್ಯ ಅಧ್ಯಕ್ಷ ವಿಶೇಷಜ್ಞ ವೈದ್ಯ ಚಂದನ ಗಜನಾಯಕಿಯನ ಮಹತ್ವರು ಪ್ರಮುಖ ಪ್ರಧಾನ ಪೆಲೆ ವ್ಯಾಪಾರಿಕಯನ್ ಸಹ ವೃತ್ತಿಕಯನ್ ರಸಕ್ ಎಂ ಅವಸ್ಥಾವಟ ಎಕ್ವಿಯ ಅದು ದಿನೇ ಜಪಾನ್ ಡೊನೇಷನ್ ಫೌಂಡೇಶನ್ ಮಗಿನ್ ಶ್ರೀಲಂಕಾ ಜಾತಿಕರೋಹಳ ವೆತ ಪರಿತ್ಯಾಗಿ ಅಕ್ಸಿದುಕರ ಎಂ ಪರಿತ್ಯಾಗಿ ವಟನಾಗಮ ರುಪಿಯಲ್ ಮೀನ ಹತಕಟ ವೆಡಿ ಅತ್ರ ಮಮ್ಮಿ ವಿಳಾವೆ ಅಪಿಟ ಲಬಾದುನ್ನ ಮಿತಾಮ ಅವಶ್ಯಕರಣ ರೋಹಲ್ಟ ಅವಶ್ಯಕರಣ ಬೆಹಿತ್ ಪ್ರಮಾಣಯಕ್ ಈ ಸಂಬಂಧಿಂಗ್ ಅಪಿ ಜಪಾನ್ ಡೊನೇಷನ್ ಫೌಂಡೇಶನ್ ಸುತಿವಂತವೇನುವ ಸಹ ಎಮ ಕಾರ್ಯ ಸಂಬಂಧಿಕರಣ ಕ್ರೀಮ ಸಂಬಂಧಿಂಗ್ ಎಮ ಆಯತನೇ ಶ್ರೀಲಂಕಾ ನಿಯೋಜಿತ ಡಾಕ್ಟರ್ ರುವನ್ ಪೆರೆರಾ ಮಹತಾ ಸ್ತುತಿವಂತವೇನುವ ಮೇಕ ಜಾತಿಕ ರೋಹಲ್ಟ ಲಭಿಚ್ಚ ಮೇ ಲಭ್ಯಮ ಅಪಿ ತಾಮ ಪ್ರಯೋಜನವತ್ವೇನುವ ಇದಿರೇದಿ ತಪಿ ಬಲಾಪುರತ್ವೇನುವ ಮೇ ವಗೆ ಪರಿತ್ಯಾಗ ಅಪಿವತ ಲಬಾ ದೀಮಟ ಇದು ಮಲ್ಲ ಕಟಿತು ಕರಾಯಿ ಕಿಲ මම 1990 මුල් භාගයේදී ජපානයේ ශිෂ්‍යත්වයක් ලබාගෙන ජපානයේ ඉගෙන ගැනීමට ගියා. වෙනට අවුරුදු 30කට අසන්න කාලයක් මගේ පශ්චාත් උපාධියත් ඉවර කරලා අවුරුදු 15ක් සෝනියා ආයතනයේ වැඩ කරලා ලංකාවේ ආයෝජන කරමින් සිටිනවා. මේ අවස්ථාවේ මම මගේ මිතුරෙක්ව ලංකාවට සම්බන්ධ කරා. ඔහුගේ ආයතනයක් තියෙනවා නිප්පොන් ඩොනේෂන් ෆවුන්ඩේෂන්. මේ ආයතනයෙන් ලෝකෙ වටේට මුදව් කරන්න මට සහයෝගය දෙන්න කියලා මගේ මිතුරා මට පවසා සිටියා. ඒ අවස්ථාවෙන් ප්‍රයෝජනයට අරගෙන මම මගේ මිතුරාගෙන් ඇහුවා ලංකාවට අපිට මේ වෙලාවේ උදව්වක් කරන්න බැරිද කියලා. ඇසුරු සැනෙන්නේ කියපු ගමන් ඒ මගේ මිතුරා තීරණය කරා එයාගේ ෂෙඩියුල් එක වෙනස් කරගෙන ලංකාවට ඇවිල්ලා අපේ ජාතික රෝහලට රුපියල් මිලියන 10ක පරිත්‍යාග 10ක පරිත්‍යාගයක් කරන්න. ඇත්තටම අපි මෙතනින් අතර වෙන බලාපොරොත්තු වෙන්නේ නැහැ. අපි මේ ඩොනේෂන් ව්‍යාපෘතිය ඉදිරියටත් කරගෙන යනවා. තවත් මේ ප්‍රමාණය වැඩි කරමින් යන්න බලාපොරොත්තු වෙනවා. ඒ වගේම මගේ අවුරුදු 30ක ජපානයේ ජීවිතය සමග මට නැගිච්ච සම්බන්ධතා මිත්‍රත්වය ඒ ජපාන් ජාතිකයන් මා තුළ තබා ඇති විශ්වාසය ප්‍රයෝගික කරගනිමින් තව තවත් ලංකාවේ ජනතාවට සහන ලබා දෙන්න ලංකාවේ ජනතාවට ජපානය ඇතුළත රැකියා කිරීමේ අවස්ථා ලබා දෙන්න විශේෂයෙන්ම ලංකාවේ දුවදරුවන්ට අධ්‍යාපන පහසුකම් අධ්‍යාපන අවස්ථා මඟ පාදා දෙන්න මූලිකත්වයෙන් දායක වෙලා වැඩ කරන්න මම බලාපොරොත්තු වෙනවා. ඒ සමගම දැනට මම ලංකාවේ ඩොලර් මිලියන 100ක පමණ ආයෝජන කරලා තිනවා ජපාන් ජාතිකයන් සමග. කටුනායක ජාත්‍යන්තර ගුවන් තොටුපළ ඉදිරිපිට අපි 4 star හෝටලයක් හදනවා. මේ ආයෝජන සම්බන්ධෙනුත් තව තවත් වැඩිදුරට මේ ආයෝජන කරගෙන යන ජපාන් ජාතිකයන්ගේ ලංකාව ගැන විශ්වාසය වැඩි කරන්න පුළුවන් වෙන විදිහේ දායකත්වයක් මගේ ජපානය තුළ ලබාගත් දැනීමෙන් රටට කරලා දෙන්න තමයි මගේ බලාපොරොත්තුව. ඊතර ගොසින් ශ්‍රමය පුදා මෙරටට විදේශ විනිමය ගෙනෙමින් රටේ දියුණුවට කැපවෙන ඔබ ඉටු කරන්නේ ජාතික මෙහෙවරක්. ඔබ අගය කරන්න සහ නිවැරදි ක්‍රමවේදයන් අනුගමනය කරමින් බැංකු පද්ධතිය හරහා මුදල් ප්‍රේෂණය කිරීම දිරිමත් කරන්න ලංකා බැංකුව ජාතියේ මහා පාණ්ඩම ලෙස පිටපිට රට තෑගි සීසන් 3 නැවත ආරම්භ කර තිබෙනවා. BOC පිටපිට රට තෑගි සීසන් 3 2022 අප්‍රේල් මාසයේ දිනුම් ඇදීමෙන්
මහනුවර අධිශේණි ශාඛාවටත් රන් කාසියක වරම වාසනාව හිමි වුණා. ඒ වාසනාව හිමි කරගත්තේ එම්.එම්. මාලනී මැණිකේ මහත්මිය. එතුමිය අද දවසේ අපි ශාඛාවට පැමිණිය. අපි සමග ඉන්නවා ශාඛාවේ ප්‍රධාන කළමනාකාරතුමා නිශාන්ත ජයතිලක මැතිතුමා, ඒ වගේම කස්ටමර් සර්විස් මැනේජර් අපේ සම්පත් ජයවර මැතිතුමා ඇතුළු කණ්ඩායම. අපි ඔවුන්ගේ වාසනාවන්ත සුරතින් එතුමිය දිනාගත්ත මේ රන් කාසිය ජයග්‍රහකය පිරිනැමීම සඳහායි අපි මේ සූදානම්. ආරාධනා කරනවා ප්‍රධාන කළමනාකාරතුමන්ට මාලනී මැණිකේ මහත්මියට මේ ජයග්‍රහණය පිරිනමන්නට. මේ ජයග්‍රහණය මට ලබා දීම ගැන BOC එකට හුඟක් ස්තුතිවන්ත වෙනවා. මගේ පුතා ඔස්ට්‍රේලියාවේ ඉඳලා ප්‍රොපර් චැනල් හරහා ඩ්‍රෙස් වුණ BOC එකට. ඉතින් මම ඒ ගැන ගොඩක් ස්තුතිවන්ත වෙනවා. ජාතික වගකීමක් ඉටු කරනවා. මේක ජාතික අවශ්‍යතාවයක් අද රටට විදේශ විනිමය කියන එක. ඉතින් ඒ පුතාගේ කටයුතු තවදුරටත් සාර්ථක කරලා ඉදිරියට තවදුරටත් බැංකුවටත් පවුලටත් ඒ හැම දෙයක්ටත් ශක්තියක් වෙන්න ලැබේවා කියලා බැංකුව වෙනුවෙන් අපි ප්‍රාර්ථනා කරනවා. ඔබටත් පුළුවන් මේ වගේම වාසනාවක් හිමි කරගන්න. BOC පිටපිට රට තෑගේ සීසන් 3 හරහා රුපියල් කෝටි 5කට අධික තෑගිමල්ලක් තියෙනවා. හැම දවසේම, හැම සතියෙම, හැම මාසෙම ඔබට තෑගි ලැබෙනවා. ඒ වගේම අවසන් මහ දින මැදින් රුපියල් කෝටි 3කට අධික වටිනාකමකින් යුතු සුපිරි නිවසක් ඔබ වෙනුවෙන් සෝදානම් කළ තිබෙනවා. මේ තෑගි ඔබේම කරගන්න අපි හැමෝටම ආරාධනා කරනවා. ජාතියේ මහා පහන් ටැඹ ලංකා බැංකුව විසින් දියත් කරනු ලැබූ පිටපිට රට තෑගි, විශේෂයෙන්ම ශ්‍රී ලංකාවේ විදේශගත ශ්‍රමිකයින් විසින් ලංකා බැංකුව වෙත එවනු ලබන ප්‍රේෂණ අරමුණු කරගෙන දියත් කර ලැබූ මේ මහා තෑගි වරමේ අප්‍රේල් මාස දිනු මැදීමෙන් ලංකා බැංකුව විසින් පිරිනමන ලබන රන් කාසි 6න් මාසික රන් කාසි 6න් රන් කාසි 3ක් දිනා ගැනීම සඳහා ලංකා බැංකුවේ මධ්‍යම පළාතේ ශාඛා 3කට හැකි වී තිබෙනවා. විශේෂයෙන් අපේ කටුගස්තොට ශාඛාව, මහනුවර අධිශ්‍රේණිය ශාඛාව සහ නාවලපිටිය ශාඛාව විසින් මේ රන් කාසි 6න් 3ක් දිනා ගැනීමට හැකියාවක් ලැබී තිබෙනවා. අපි මේ අවස්ථාවේදී ඉතාමත් ගෞරවයෙන් යුතුව අපගේ ගනු වටිනා ගනුදෙනුකාර බෞතුන්ට ආරාධනා කර සිටිනවා. ඔබ විදේශගතව උපයන මුදල තමුන්ගේ පවුලේ ඥාති හිත මිත්‍රාදීන්ට ප්‍රේෂණය කිරීම සඳහා ලංකා බැංකුව තෝරා ගන්නා ලෙසත් මේ මහා දිනුම් මැදී මාසිකව පවත්වනු ලබන මේ මහා දිනුම් මැදීමේදී අප සමග එක් වී මේ වටිනා ත්‍යාග දිනා ගැනීම සඳහා අපිත් සමග එකතු වෙන ලෙසත් අපි ඉතාමත් ගෞරවයෙන් යුතුව මේ අවස්ථාවේදී ඔබ සැමට ආරාධනා කර සිටිනවා. අදත් තොරතුරු බොහොමයක් රැගෙන ඔබ හමුවට එන්න අපට අවස්ථාව ලැබුණා. අප නිරතුරු අපේක්ෂා කරන්නේ එතර ඔබ ශ්‍රී ලංකාවේ අභිමානය වෙනුවෙන් නංවන ඔබේ හඬ ශ්‍රී ලාංකීයත්වය නිරතුරුව ශ්‍රී ලංකාව පමණක් නෙවෙයි ලෝකයටම රැගෙන යන්න. ඒකයි අපේ පරමාර්ථය. එවෙනුවෙන් අපි ඔබට ආරාධනා කරනවා තිරදේශන විද්‍යුත් තැපැල් ඔස්සේ ඔබ ඔබේ අදහස් අපට ලියවන්න. ඔබ සංවිධානය කරන ශ්‍රී ලාංකීය වැඩසටහන පිළිබඳ තොරතුරු අපට දන්වන්න. අප සූදානම් ඒ විද්‍යුත් පාලම තනන්න හවුල්වන්න. අපි ගිහිල්ලා එනම් ප්‍රාර්ථනා කරනවා සුවදායි හෙට දවසක්.